ආයුබෝවන් ළමයි, අද වීඩියෝ එක ඕගොල්ලෝ හැමෝටම එකතු වෙලා ගොඩ යන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඔයාලා දන්නවනේ ඉතින් දැන් O level exam එකට තියෙන්නේ හරියටම මාසෙකටත් වඩා අඩු කාලයක් කියලා. ඉතින් මේ වගේ චූටි කාලයක් ඇතුලේ හැම සබ්ජෙක්ට් එකකටම ෂෝට් නෝට් හදන එක, ඊළඟට පේපර්ස් හොයාගන්න එක, පළාත් පේපර්ස් වගේ දේවල් හොයාගන්න එක මේ චූටි කාලය ඇතුලේ අමාරුයිනේ. ඉතින් ඒ නිසා ඕගොල්ලෝ හැමෝටම එකතු වෙලා ගොඩ යන්න චාන්ස් එකක් තියෙනවා. ඒ තමයි ඔයගොල්ලන්ට පුළුවන් අපේ WhatsApp channel එකත් එක්ක එකතු වෙන එක. මං ඔයගොල්ලන්ට ස්ක්‍රීන් වීඩියෝ එකක් දාන්නම්. එතකොට මේකේ පළාත් පේපර්ස්, එක එක ළමයි හදපු ෂෝට් නෝට් මේ දේවල් ෂෙයා කරගන්නවා. ඉතින් ඒකෙන් ඔයගොල්ලන්ට දැනුම ෂෙයා කරගන්න පුළුවන් වගේම මේ අඩු කාලයක් ඇතුලේ ඉක්මනට ෂෝට් නෝට් හොයාගන්න ඒ දේවල් කරගන්න පුළුවන්. දැන් ළමයි විශේෂම දේ තමයි මේක ඇත්තටම ගොඩක් වාසි සහගත තත්ත්වයක්. දැන් ඇත්තටම මං දවසක් චැනල් එකේ මැසේජ් එකකුත් දැම්මා. දැන් අපේ කාලේ වගේ නෙමෙයි. ඉස්සර අපි හදපු ෂෝට් නෝට් ඒ දේවල් තමයි අපිට පාඩම් කරන්න තිබ්බේ. හැබැයි දැන් ඉස්කෝලවල ඊළඟට ක්ලාස් වල අධ්‍යාපන කලාප වලින් පවා O level exam එක ටාගට් කරලම වෙනම ෂෝට් නෝට් PDF හදපුවා දාලා තියෙනවා. ඉතින් ඒ දේවල් ළමයි මට එව්වට පස්සේ මමත් බලලා තමයි චැනල් එකට දාන්නේ. ඉතින් එහෙම බලද්දි මටත් පුදුමයි අපේ කාලේ ඒ වගේ දේවල් තිබ්බේ නෑ. හැබැයි දැන් ඉස්කෝල වලින් පවා අධ්‍යාපන කලාප වලින් පවා එක්සෑම් එක ටාගට් කරලා හදලා දෙනවා ෂෝට් නෝට් PDF. ඉතින් ඒවා ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනයට ගන්න පුළුවන්. ළමයි හදපු ෂෝට් නෝට් වලටත් වඩා අර හම්බුනේ ඉස්කෝල වලින් අධ්‍යාපන කලාප වලින් ක්ලාස් වලින් දීලා තිබ්බ ෂෝට් නෝට් තමයි. ඉතින් ළමයි ඕගොල්ලන්ට පුළුවන් චැනල් එකත් එක්ක එකතු වෙලා තමන් ළඟ තියෙන දේවලුත් අනිත් අයත් එක්ක බෙදා ගන්න. මොකද එහෙම කරද්දි හැමෝම ළඟ තියෙන දේවල් ෂෙයා වෙනවනේ. එතකොට තමන්ටත් දැනුම ලබා ගන්න පුළුවන් මේ මාසයක් වගේ අඩු කාලයක් ඇතුළත මේ දේවල් ඕගොල්ලන්ට ඉක්මනට පහසුවෙන් කරගන්න වාසිය ලැබෙනවා. ඉතින් ළමයි අපි මුලින්ම මේ චැනල් එක හැදුවේ අර විද්‍යාව අනුමාන වීඩියෝ එකේ අවුරුදු 7 සංසන්දනයේ අනුමාන ටික දාන්නනේ. හැබැයි ඊට පස්සේ මට හිතුණා දැන් ළමයි ගොඩ දෙනෙක් එකතු වෙලා හිටපු නිසා චැනල් එකත් එක්ක කට්ටියගේ එක්සෑම් එක දක්වා අර මොටිවේෂන් තියාගන්න වැඩ ටික කරගන්න උදව්වක් වෙන්න මේ චැනල් එක පාවිච්චි කරා නම් හොඳයි කියලා. ඉතින් චැනල් එක හදලා දැන් මාසයක් විතර වෙනවා. ඒ වුණාට මං ඒ ගැන දැනුවත් කිරීමක් කරන්න ගියේ නෑ. මට ඒක එච්චර මතක් වුණේ නෑ. හැබැයි මං පස්සේ හිතුවා මේ ගැන දැනුවත් කරොත් හොඳයි. මොකද දැන් ඉතුරු වෙලා තියෙන මාසයක් වගේ කාලයක් නේ කට්ටියට එකතු වෙලා වැඩක් කරලා ගේමක් ගහලා ගොඩ යන්න පුළුවන් චාන්ස් එක ලැබෙනවනේ එකිනෙකා අතර තියෙන ෂෝට් නෝට් ඒ දේවල් ෂෙයා වෙනවත් එක්ක. ඉතින් ඒ හින්දා තමයි මං හිතුවේ වීඩියෝ එකක් කරලා කට්ටියව දැනුවත් කරන්න චැනල් එකත් එක්ක එකතු වෙලා ඔයගොල්ලන්ගේ දැනුම බෙදා ගන්න තමන් ළඟ තියෙන ඒවත් අනිවාර්යෙන් ෂෙයා කරගන්න. ඉතින් ළමයි මං පල්ලෙහායින් කමෙන්ට් එකක් විදිහට දාලා තියන්නම් චැනල් එකේ ලින්ක් එක. ඒකට ජොයින් වෙන්න. ඒකේ දාලා තියෙන දේවල් ඔයගොල්ලෝ ප්‍රයෝජනයට ගන්නවා වගේම ඕගොල්ලෝ ළඟත් මොනවා හරි ෂෝට් නෝට් ඒ දේවල් තියෙනවා නම් අනිවාර්යයෙන්ම මට එවන්න. මං ඒ දේවල් චැනල් එකට දානවා. ඔයගොල්ලන්ට චැනල් එකේ මැසේජ් කරන්න හැකියාවක් නැහැ. ඔයගොල්ලෝ මට දාන එක තමයි මම චැනල් එකට දාන්නේ. මොකද ඔයගොල්ලෝ හැමෝම අතර නම්බර් ෂෙයා වුණොත් ඒක ලොකු ප්‍රශ්නයක් වෙනවනේ. ඒ හින්දා ඔයගොල්ලන්ට මං මගේ නම්බර් එක දානවා චැනල් එකට. එතකොට ඒ චැනල් එකෙන් මගේ නම්බර් එක අරගෙන ඒකට ඔයගොල්ලෝ මැසේජ් එකක් දාන්න ඔයගොල්ලන්ට මොන හරි අවශ්‍ය නෝට්ස් ඒ දේවල් තියෙනවා නම් එහෙමයි. නැත්තම් ඔයාලා ළඟ තියෙන ෂෝට් නෝට් මොන හරි PDF ඒවා තියෙනවා නම් ඒවා මට එවන්න. ඊට පස්සේ මං චැනල් එකට දානවා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ පතනවා එක්සෑම් එක වෙනුවෙන් හරි විදිහට වැඩ කරලා ඔයගොල්ලන්ගේ ටාගට් වලට යන්න කියලා. ඔයගොල්ලන්ගේ දැනුම අනිත් අයත් එක්කත් ෂෙයා කරගෙන මේ අන්තිම මාසේ පුළුවන් උපරිමය වැඩ කරලා හොඳ රිසල්ට් එකකට යන්න ලැබෙන්න කියලා ඔයගොල්ලෝ හැමෝටම ප්‍රාර්ථනා කරනවා..